කියන අපි කොහෙද යන්නේ කියලා. අපි කොහෙද යන්නේ? අපි කොහෙද පුතේ යන්නේ? ඈ ගමනක්ද? කොහෙද පාසිකුඩා? කොහෙද? පාසිකුඩා අපි යන්නේ. හෙලෝ ගයිස්, ඉතින් ඔයාලට කොහමද? ඉතින් ඔයාලා දන්නවාද අපි කොහෙද යන්නේ කියලා? අපේ සනරේ පබා කිව්වා අපි කොහෙද යන්නේ කියලා. ඉතින් එයා කිව්වා වගේම අපි යන්නේ පාසිකුඩා වලට. ඉතින් පාසිකුඩා කියන්නේ ඉතින් අතරම අපිට යන්න බැරි වෙච්ච ඒරියා එකක්. ඉතින් ඒ නිසා අපි අද ප්ලෑන් කරා පාසිකුඩා යන්න කියලා. ඉතින් මේ යනකොට අපි කොස් කැලේ පොඩක් නතර වුණා පාසිකුඩා යන්න රෝඩ් එකේ කොඩයකල හරහා යන නිසා. ඉතින් දෙට ටිකක් කාලයක් යන ඉතින් මේ පැත්තවල ගන්නවා කොස් කැලේ කියන හරිම කූල් ඒරියා එකක්. ඉතින් නැවතිලා හැමෝම වගේ නැවතිලා යන ඉතින් මේ ලොන් වීකෙන්ඩ් එක නිසා හරිම ක්‍රවුඩඩ් මේ වාහනේ පොල්මක් තිබ්බා. අපි එනකොට ඉතින් එතනින් රොටි කාලේ ඉතින් අපි ආයෙම පිටත් වුණා පාසිකුඩා යන්න. ඉතින් වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න මම කියන්නම් අපි යන්නේ කොහෙද කියලා. ඉතින් අපි පාසිකුඩා යන කලින් බැලුවා අපිට තව මොනවාද කියන්නේ එක්ස්පීරියන්ස් කරන්න පුළුවන් දේවල් කියලා. ඉතින් පාසිකුඩා වලදී වීඩියෝ එකත් එක්ක ඉන්න ඔයාලටත් ලොකු එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. මොනවාද ඔයාලටත් පාසිකුඩා වල කරන්න පුළුවන් කියලා. මේ තමයි ඔඩ්ඩුමාවඩි පාලම. අපි යන්නේ ඔඩ්ඩුමාවඩි පාලමට. කොහෙද? අපි යන්නේ කොහෙද බබා? ඉතින් ඔන්න අපි ඩෙස්ටිනේෂන් එකට ආවා. අපි අද යන්නේ ඇම්තිස් රිසෝට් පාසිකුඩාවට. ඉතින් වලනවා පාසිකුඩා වල අතරම හොටෙල්ස් ගොඩක් තියෙනවා. ඉතින් පාසිකුඩා බීච් එක කිව්වම ගොඩක් දිගටම තියෙන හොටෙල්ස් අමායා එක තියෙනවා. ඊට පස්සේ මාළු තියෙනවා. මේ ආවට තමයි ඔක්කොම හොටෙල්ස් ටික තියෙන්නේ. ඉතින් මේකට ඇත්තටම අපිට ඔෆර් එකක් තිබ්බා. ෆුල් බෝඩ් ඔෆර් එකක් HNB ක්‍රෙඩිට් කාඩ් වලට. ඉතින් ඔෆර් එක 40% off එකක්. ඉතින් ඒක මේ තියෙන්නේ අපිට හම්බෙච්ච රිවර් view room එකේදී මේ වගේ rooms මෙයාලගේ 14ක් විතර තියෙනවා. රිවර් view and sea view කියලා. මේ තියෙන්නේ අපේ room එක. ඉතින් ස්පේස් එකක් තියෙනවා හොඳට. ඉතින් normal room වල තියෙන හැමදේම වගේ තියෙනවා. AC එක ඊට පස්සේ bathroom එකත් ලොකු ස්පේස් එකක් තියෙනවා. මෙතන තියෙනවා. එතකොට ඔයාලට locker එක තියෙනවා. සේෆ් එක තියෙනවා. ඔයාලට අවශ්‍ය දේවල් දාලා ලොක් කරන්න පුළුවන්. වර්ඩ්‍රොප් තියෙනවා. ඊට පස්සේ ටී or coffee වලට හදාගන්න ඒරියා එක තියෙනවා. ඊට පස්සේ රූම් එක ස්පේස් හොඳයි. ඊට පස්සේ බාත්රූම් එකත් ලොකු ස්පේස් එකක් තියෙනවා. බාත්රූම් එක ලොකු ඒරියා එකක් තියෙනවා. ඉතින් අනිත් හොටෙල්ස් වලට ටිකක් දිගට වගේ යාලා හොටෙල් මේ බාත්රූම් එක දාලා තියෙනවා. ඉතින් බාත්රූම් එකෙත් ඔක්කොම equipments items තියෙනවා. මෙතනින් එළියේ මේක තමයි river view එක කියලා කියන්නේ. ඊට පස්සේ මේක ඇත්තටම කිඹුල්ලෝ ඉන්නවා කියලා ගහලා තියෙනවා. අපි දැක්කා ඇත්තටම අපි එනකොට මේ පොඩි කිඹුල් පැටියෙක් ඉන්නවා දැක්කා මේකේ. ඉතින් ඒකේ ලොකු හාම් එකක් නැහැ. ඒ කියන්නේ වැට ගහලා ඒවා ඔක්කොම තියෙන්නේ සේෆ්. ඒකේ ඉෂුව එකක් නැහැ. ඉතින් හරිම කාම් ඒරියා එකක්. sea view එක තියෙන rooms එහා පැත්තේ තියෙන්නේ. බබා කොහෙද ආවේ මේ? පාසිකුඩා ආවද මෙයා? පූල් එකටද ආවේ? ඔය කවුද ඉන්නේ ඕගාව? කවුද ඉන්නේ? ඔය යාළුවා දෙන්නගේ නම මොකද්ද? සචිනිද? යම්මිගේ නමනේ. ටෝටි? අනිත් එක්කෙනා කවුද? අනිත් එක්කෙනා කවුද? යාළුවා නේද? සුදු බබා. මේ පැත්ත හැරෙන්න බලන්න. ලස්සනෙන් බලන්න. යාළුවා. සනරේ මේ පැත්ත හැරෙන්න පුතේ බලන්න චුට්ටක්. ලස්සනෙන්. මොකද්ද කියන්නේ මං කිපෙට? උයන් කියනවද? ටෝටි කෝ? ටෝටි? ටෝටි බිමනේ. ටෝටි වරන් ඉන්න. සුදු බබා සින්දුවක් කියන්නේ? මගේ පොඩි තාරා කියන්නේ.
අපේ සනරේ බබා එයා කොහොමත් හතරට හරිම ආසයි බීච් එකට පූල් එකට ඉතින් ආපු ගමන්ම ඉතින් ටිකක් කළා ඉඳලා අපි ඔන්න ඉතින් බීච් ඒරියා එකට ආවා. ඉතින් ඔයාලට කියන්න හරිම ලස්සනයි පාසෙකුඩා බීච් එක. මම දැකපු ලස්සනම බීච් වලින් එකක් තමයි පාසෙකුඩා බීච් එක. ඉතින් හරිම ක්ලීන් සහ කියන්නේ අර ගොඩක් සැර නැහැ වතුර. ඉතින් හරිම ෂෝක්. ඉතින් පොඩි ඇත් එක්ක ඉන්න පුළුවන්, ගොඩ වෙලා වතුරේ ඉන්න පුළුවන්. මේගොල්ලන් ඉතින් ගන්න නම් හරිම අමාරුයි වතුරේ. ඔයාලා දන්නවා අනිත් වීඩියෝස් වලත් ඉතින් පූල් එකෙත් එහෙමයි සනරේ බබාගේ වැඩේම ඉතින් වතුරේ තමයි ආව ගන්න බෑ වතුරෙන් ලේසියට. ඉතින් අපි ස්ටාර්ට් කරේ ඩිනර් එකෙන් ෆුල් බෝඩ් එක. අපි ඊට පස්සේ දෙතරම මෙයාලගේ කෑම හරිම රසයි. රසයි කියන්නේ ඇත්තටම රසයි. තියෙන ජාති හැමදේම ඉතින් මම මේවා මේ වෙනම මේක මේ පියන ඇරලා පෙන්නන්න විදියක් නෑ. මොකද මේ බබත් එක්ක හරිම අමාරු වීඩියෝ කරගන්න. ඉතින් මේ තියෙන අයිටම්ස් මම හැම එකම වගේ වීඩියෝ කරා. ඉතින් ඔයාලට අයිඩියා එකක් ගන්න. ගොඩක් වීඩියෝස් වල දාලා තිබුණේ නැහැ. ඇත්තටම මේ මොනවද යාලගේ බුෆේ අයිටම්ස් වල තියෙන ෆුඩ් අයිටම්ස් මොනවද කියන එක. ඉතින් මෙන්න මේවා තමයි තිබුණේ අපේ ඩිනර් එකට. ඇත්තටම රසයි. කියන්නේ මෙයාලගේ ලොකු ඒ කියන්නේ අර වරයිටි එකක් සමහර කියන්නේ තියෙනවා නැත්තේ නැහැ. ඒ තියෙන කැම ටික ඇත්තටම අර රසට කන්න පුළුවන්. මම කියන්නේ අර හැමදේම හොඳට රසට කන්න පුළුවන්. සහ ඒගොල්ලෝ ඒ කියන්නේ කම්බිනේෂන් එක හරිම මේ හොඳයි. ඒ කියන්නේ ඒ අයිටම්ස් එකකට එකක් හොඳට මැච් වෙනවා. මම කියන්නේ මේන් මෙනු එක වුණත් ගොඩක් මැච් වෙනවා තියෙන අයිටම්ස් ඉතින් ඒ නිසා තමයි හරිම රසයි. ඩෙසර්ට් නම් ගොඩක් ලොකු වරයිටි එකක් තිබෙන්නේ නැහැ. හැබැයි මේ මෙනු ස්ටාර්ටර්ස් අනිත් හැමදේම මේ රසයි. ඉතින් මේ තියෙන ඇම්තිස් රිසෝට් එකේ නයිට් වීව් එක ඉතින් පූල් ඒරියා එක අපිට මේ ඩිනර් එක අරගෙන එන ගමන් වීඩියෝ කරේ. ෆොරිනර්ස්ලා එහෙම ගොඩක් එනවා මේ රිසෝට් එකට. ඉතින් ඒගොල්ලෝ රාට පූල් එක ඇක්සස් කරනවා එහෙම ඉෂුව එකක් නැහැ. ඉතින් දවල් දවසේ හරිම රසනේ. කියන්නේ උදේට උනත් ටිකක් මේ පැත්තේ කියන්නේ නැගෙනහිරනේ. ඒකට අර ඊර ඉක්මනට පායනවා. ඉතින් ටිකක් රස්නේ වැඩි. ඉතින් ඒ නිසා ඒකේට හැබැයි වතුරේ ඉනකොට නම් අවුලක් දැනෙන්නේ නැහැ. ඊට පස්සේ ඔන්න අපි උදේ ගියා බීච් එක බලන්න. හරිම ලස්සන වීව් එකක්. ඔයාලා අනිවාර්යෙන් ඇම්තිස් රිසෝට් හරි පාසෙකුඩා යනවා. උදේට බීච් වීව් එක බලන්න මතක කරන්න එපා. ඉතින් මාර්ම ලස්සනයි. ඒ අර ඉර පායන හැටි අපි ටිකක් පරක් වුණා. මේ ඉර පායනකොට වගේ යන්න හිතන් හිටියේ. උනාට ඉර පායලා එතකොටත් මේ ඉතින් හරිම ලස්සනයි. මේ තියෙන්නේ අමාය බීච් එකේ මේ බීච් ඒරියා එක. අපි ඒ හරියටත් ගියා. එයාලගේ ඒ හරියනකොට වැලි දාලා පොඩක් උස්සල වගේ තියෙන නිසා පොඩක් අර වැලි ටිකක් අමුතුයි හරි. මේ තියෙන මේ හරිය තමයි බෝට් තියෙනවා මෙතන. අපි ඔයාලට පෙන්නන ඉස්සරහදී කොහොමද කියලා. ඊට පස්සේ ඔන්න අපි බ්‍රෙක්ෆාස්ට් ගන්න ආවා. ඉතින් මේ තියෙන බ්‍රෙක්ෆාස්ට් තිබුණ අයිටම්ස්. ඉතින් බ්‍රෙක්ෆාස්ට් එකත් හරිම රසයි. ගොඩක් කෑම ජාති තිබුණා. සහ මම අර කලින් කිව්වා වගේම හැම කෑමම අර ඔයාලට ඉවර වෙනකන් කන්න පුළුවන්. අන්න එහෙම එකක් තියෙනවා. මම මේ ඒ කියන්නේ අර අනිත් හොටල්ස් වලට කම්පෙයාර් කරද්දී අර රසයි කියලා කියන්නේ අපි කන්න පුළුවන් කියලා අන්න එහෙම එකක් තියෙනවා මේ ඇම්තිස් රිසෝට් එකේ. මේ කියන්නේ අර ලුණු ඇම්බෝල් අපි හොයනවනේ. ඉතින් ශ්‍රී ලංකන්ස්ලා විතර අන්නේ වගේ කෑම රස තියෙනවා. ඉතින් ලයිව් ස්ටේෂන්ස් තිබුණා. ඉතින් ගොඩක් ජාති තිබුණා බ්‍රෙක්ෆාස්ට් එකේදී. මේ පන්සෙම හරිම ක්‍රිස්පි සහ හරිම රසයි. ඉතින් ඔයාලත් ගියොත් මේව එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. ඉතින් මම මේ තියෙන තිබ්බ අයිටම්ස් මේන් ඩිෂස් මොනවද කියලා මොනවද කන්නේ? මොනවද රස පුතේ? යමීද? එන්සනද? යමීද? පුතෝ කිය නම කන්නවා. බොපේ කන්න දාස. Tati nine kau dan? Kom hem me? Hem me? Hem? Kau hen tati nine mana? Kami nine kan? ඉතින්
පාසිකුඩා අප එකේ ඉතින් යන්න මොන දෙයක් තමයි බෝට් රයිඩ් කියලා කියන්නේ. ඉතින් මේක ඇත්තටම මෙතන මේ තියෙන පබ්ලික් බීච් ඒරියා එක. ඉතින් ඔයාලට මෙතනින් බෝට් එකක් බුක් කරගන්න පුළුවන්. අතර වෙලාව තියෙන්නේ උදේ 7 ඉඳලා 11 වෙනකන් තමයි මේගොල්ලෝ ඒ ටයිම් එක කියන්නේ. වෙලාව තමයි හොඳ කියලා. ඉතින් බෝට් රයිඩ් එකේ ගාන උනේ මේ ග්ලාස් බෝට් එකකට 6,000ක් ගත්තා අපි දෙන්නගෙන්. එතකොට කියන්නේ අපි දෙන්න විතරයි ගියේ. අපි දෙන්නයි බබයි. මේකේ මේ පතුල තියෙන ග්ලාස් එකක් වලට පේනවා. ඉතින් එකෙන් අපිට කොරල් පාර බලා ගන්න පුළුවන්, මාළු බලා ගන්න පුළුවන්. හරිම ලස්සනයි. ඉතින් ඇත්තටම මම පළවෙනි වතාවට මේ කොරල් පාරයි මාළු මෙහෙම බැලුවේ. ඉතින් ඒක අලුත්ම එක්ස්පීරියන්ස් එකක්. ඉතින් ඕගොල්ලෝ අනිවාර්යෙන් පාසිකුඩා එනවා නම් බෝට් රයිඩ් එකක යන්න අමතක කරන්න එපා. බෝට් රයිඩ් එක යන්නේ කියන්නේ යාළගේ තව තියෙනවා ටයිප්ස්. ඒ කියන්නේ අර ඩයිවර්ස්ලාට වෙනම තියෙනවා. එහෙම එක එක පැකේජස් තියෙනවා. ඉතින් අපි ග්ලාස් බෝට් රයිඩ් එකක් තමයි බුක් කරේ. එතනින් ඒ කියන්නේ අපි ඉන්න පාසිකුඩා ඒ කියන්නේ ඇමතිස් රිසෝට් එකේ පොඩි දුරක් අමාය බීච් රිසෝට් එකේ පැත්තට ගියාම තමයි පබ්ලික් බීච් ඒරියා එක තියෙන පාසිකුඩා වල. ඉතින් එතනින් ඔයාලට බුක් කරන්න පුළුවන්. බුක් කරගන්න කියන්නේ අතරම උදේ 7:11 අතර ගියාම එතන බෝට්ස් තියෙනවා. ඉතින් අපි යනකොට තිබුණා බෝට්ස්. මේ අපි එතනින් ගිහිල්ලා එවිට සල්ලි දීලා තමයි මේ ගියේ. ඒකට 6,000ක් ගන්නවා. ඉතින් එක සර්විස් එකයි මම දන්න තරමින් තිබ්බේ. එතන කෙනාට සල්ලි ගන්න තැනක් තිබුණේ. ඉතින් ඔයාලත් ගියොත් අමතක කරන්න එපා. මේක හරිම ලස්සන, හරිම ෂෝක් එක්ස්පීරියන්ස් එකක්. මේ බබාලට අපේ බබා මාර එක්සයිටඩ්. යා මේ මාළු දැකලාම නැහැ. ඉතින් හරි ෂෝක් එක්ස්පීරියන්ස් එක. මෙතන මේගොල්ලෝ පැය භාගයක බෝට් රයිඩ් එකක් තමයි මේ 6,000 කියලා කිව්වේ. පැය විනාඩි 45යි නම් ඊට වඩා තව 1000 වගේ වැඩි වෙනවා කියලා කිව්වා මට මතක හැටියට. ඉතින් පැය භාගයට ඇත්තටම ඇති කියන්නේ හොඳට මාළු බලාගෙන ඉන්න පුළුවන්. ඒ කියන්නේ ලොක්පොඩි ඒරියා එකක් තියෙනවා. යාළගේ ෆ්ලැග්ස් දාලා ඉන්නේ. හරි තමයි හැම බෝට් එකම මේ නවත්තන්නේ. කියන්නේ කොරල් තියෙන මාළු ගැවසෙන ඒරියා එක. ඉතින් එතන ඊට පස්සේ ඒකලෝ ක්‍රීම් කැකර් එකක් අරගෙන යනවා බෝට් එකේ. ක්‍රීම් කැකර් එක කඩලා දානවා. ඊට මෙහෙට දානකොට එක එක පැත්තට මාළු යනවා. ඉතින් ඒක තමයි අරගේ ට්‍රික් එක. මේ මාළු බලාගන්න. ඉතින් හරිම ලස්සනයි. සහ අපිත් දැනගෙන හිටියේ නෑ කොහොමද යන්නේ කියලා. බෝට් රයිඩ් එකට ගිහිල්ලාම තමයි අපිත් මේක මේ බුක් කරේ. ඉතින් මම අහලා තිබුණා 7:11 වගේ ටයිම් එකක් තමයි හොඳ කියලා යන්න උදේ. මොකද අවුවත් ලොකටම නැති ටයිම් එකක් නිසා. සහ මේක හරිම ෂොක් ගොඩක් මේ කොරල් එහෙම සමහර ඒවා නැති කියන්නේ මැරිලා තිබුණ කොරල්ස් තිබුණ මේ බෝට් රයිඩ් එක ගිය අංකල් තමයි අපිට එක්ස්ප්ලেইন කරේ. ඒ කියන්නේ එක කියන්නේ වෙන විනාශයන් නිසා එහෙම වෙලා තියෙනවා කියලා කිව්වා. සහාරා මායා බීච් එක පැත්තේ අලුතෙන් අර වැලි කොට්ට දාලා ගොඩ කරලා තියෙනවා. ඉතින් ඒ නිසා අර ඒ වැලි වලින් එකතු වෙන කිමිකල් අර ඒ වගේ දේවල් නිසා මේවට හානි වෙනවා කියලා තියා අපිට කිව්වා. ඉතින් මොනවාත් හරිම ලස්සන එක්ස්පීරියන්ස් එකක්. සහ මාළු බලන්න මන්දන හික්කඩුවෙත් තියෙනවා මේ වගේ බලන්න පුළුවන්. ඉතින් පාසිකුඩාත් ආවොත් ඔයගොල්ලෝ අමතක කරන්න එපා මාළු බලන්න යන්න මේ බෝට් රයිඩ් එකක් යන්න. ඉතින් හරිම ෂෝක් එක්ස්පීරියන්ස් එකක්. ඔයගොල්ලන්ට මේක බලන්න පුළුවන්. බෝට් රයිඩ් එකෙන් පස්සේ අපි බීච් එකේ ආයෙ පොඩක් ඉඳලා බබා හැම ආයෙ පොල් එකට ගිහිල්ලා කරලා ආවා. ඉතින් ලන්ච් එකෙත් වරයිටිස් ගොඩක් තිබුණා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකේ පේනවා තිබුණා ජාති කියලා. ඉතින් මෙතනින් පස්සේ ඉතින් අතරම අපි ට්‍රිප් එක ප්ලෑන් කරේ පාසිකුඩාවල ඉඳලා කතරගමට යන්න. ඉතින් ඒ ටික නැහැ මම වීඩියෝ එකේ ඉන්ක්ලූඩ් කරලා නැහැ. ඉතින් මට ඕනේ මේ පාසිකුඩා ඇමතිස් රිසෝට් එකේ ෆුල් රිවිව් එක කරන්න. ඉතින් තාමත් ඔයාලා සචිනීස් ඩයරි YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ආදරේ මතක් කරනවා.